සන්ස්ක්‍රීන් ඇප්ලයි කරන ගමන් අපි කරන ලොකුම සන්ස්ක්‍රීන් මිස්ටේක්ස් ගැන කතා කරමුද? අපි කරන ලොකුම මිස්ටේක් එක තමා ප්‍රමාණවත් සන්ස්ක්‍රීන් ඇප්ලයි කරන්නේ නැති එක. ඉතින් ඔයාලා අහලා තියෙනවද two finger theory කියලා එකක්? අන්න ඒ තියරි එක තමයි ෆලෝ කරන්න ඕනේ ඔයාලා සන්ස්ක්‍රීන් ඇප්ලයි කරද්දි. ඒ කියන්නේ ප්‍රමාණවත් සන්ස්ක්‍රීන් ගන්න ඕනේ. ඉතින් මෙන්න මේ two finger theory එක තමයි ඒකට ගැලපෙන දේ. අපි කරන ඊළඟ මිස්ටේක් එක තමයි අපේ බෙල්ල අමතක කරන එක. ඉතින් බෙල්ල කියලා කියන්නේ අපි මූණ වගේම සන්ස්ක්‍රීන් ඇප්ලයි කරන්න ඕන දෙයක්. ඉතින් කවදාවත් බෙල්ල අමතක කරන්න එපා සන්ස්ක්‍රීන් ඇප්ලයි කරද්දි. අපි කරන තුන්වෙනි මිස්ටේක් එක තමයි අපි SPF 30ද 50ද තෝරගන්න ඕනේ කියලා හරියටම දන්නේ නැහැ. ඉතින් SPF 30 කියලා කියන්නේ හොඳ සන්ස්ක්‍රීන් එකක් තමයි. හැබැයි SPF 50 වගේ එකක් අපි ලංකාවේ ඉන්න නිසා ඇප්ලයි කරන්න පුළුවන් නම් ඒක ගොඩක් හොඳයි. මොකද අපි ඉන්නේ හියුමිඩ් එක ටිකක් වැඩි රටක නිසා. දැන් ඉතින් හැමෝම අහන්නේ මොකද්ද යූස් කරපු සන්ස්ක්‍රීන් එක කියලා. ඉතින් ඊළඟ මිස්ටේක් එක කියන්න කලින් මේක තමයි අද මං යූස් කරේ ප්‍රිවෙන්ට් සන්ස්ක්‍රීන් එක. මේක අල්ට්‍රා ලයිට් ලෝෂන් 50 ප්ලස් සන්ස්ක්‍රීන් එකක්. මං කිව්වා වගේම අද යූස් කරපු මේ සන්ස්ක්‍රීන් එක ලංකාවේ ඕනම කෙනෙක්ට ගන්න පුළුවන් හොඳම හොඳ සන්ස්ක්‍රීන් එකක් ඇෆෝඩබල් ප්‍රයිස් එකට තියෙන. ඒ විතරක් නෙමෙයි වයිට් කාස්ට් එක හිටින්නෙත් නෑ. ඉතින් තව මොනවද අපිට ඕනේ? එහෙනම් ඔයත් අදම මේක පර්චේස් කරලා මටත් කියාගෙන යන්න. බයි.